Welcome to People channel. Court orders will chase you. අපි ගොඩක් දැකලා තියෙනවා දැන් මේ කාලේ මම දැක්ක පෝස්ට් වගේකුත් ෂෙයා වෙනවා මේ court orders වෙනවා මේ ගොඩක් කට්ටියට ඒ කියන්නේ item එක sell කරලා ඉවර වෙලත් item remove වෙලත් ඒ කියන්නේ ඊට පස්සේ court orders එන්න පුළුවන්. ඒ කියන්නේ අපි මේව branded කරාම තමයි branded replica විකුණනකොට තමයි මේක වෙන්නේ. ඉතින් මේක chase කරනවා කියන්නේ අපිට දැන් ඉස්සරහට මේක ප්‍රශ්නයක් අනිවාර්යයෙන්ම වෙනවා. right අපි දන්නවා මේක PayPal through වෙන නිසා අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ දැනට දැන් තියෙන situation එක නිසා you can play with PayPal ඔයාට PayPal එකත් එක්ක සෙල්ලම් කරන්න පුළුවන් මොකද PayPal එකට එතකොට offshore ඒ කියන්නේ අපි show එකෙන් පිටත නිසා වෙන රටක නිසා අපිට මේකට මේ ගැටලුවක් වෙන්නේ අපිට මේ sign on කියන්නේ අතරලා දාලා තියන්න පුළුවන් හැබැයි මේක ඉස්සරහට ප්‍රශ්නයක් වෙනවා දැන් ගොඩාක් ගොඩාක් කට්ටිය දන්නවා අපිට payment system එකක් ආවට පස්සේ eBay එකෙන් අපිට මේ වගේ play කර කර ඉන්න බෑ මොකද අපේ ඩීටේල්ස් එක ඒගොල්ලෝ ගාව තියෙන නිසා. ඉතින් දැනටමත් මම ඒක ඒ දවස්වල ඉදම කිව්වේ අපි කරන දේ හරියට කරන්න ඕන. අපි රෙප්ලිකා බ්‍රෑන්ඩඩ් ඒව කරගෙන ගියොත් තමයි මේ ගැටලු ඔක්කොම මතුවෙන්නේ. right eBay will not take the step away and ever easily. eBay එක අතහැරලා දාලා නිකන් ඉන්නේ නැහැ. මොකද දැන් ඉස්සරහට ගියාම අපිට payment system එක eBay එකෙන් ඇවිල්ලා තියෙනකොට eBay එකෙන්ම තමයි මේක handle කරන්නේ. එතකොට eBay එකට අපි හිතමු example එකකට මොනවාද Nike company එකෙන් වාට කේස් එකක් ඕපන් වුණා කියලා replica එකක් හවුවිලා. එතකොට ඒගොල්ලෝ ගාව තියෙනවා eBay එකට inform කරාම ඒගොල්ලන්ට direct ඕගොල්ලන්ගේ details එක ගන්න පුළුවන්. personal details. ඉතින් අපි දන්නවා මේ ලංකදී Apple සමාගමෙනුත් නඩු දැම්මා. අන්න ඒ වගේ තමයි. ඉතින් ඉස්සරහට යනකොට මේක බහුතරයක් කරන්න ගියාම අනිවාර්යයෙන්ම ඔයාව බෙල්ල ගාවෙම අල්ලගන්නේ අපි කතා කරන භාෂාවෙන්ම කතා කරනවා නම්. ඒ කියන්නේ ඔයාව කෙලින්ම ඒගොල්ලෝ අල්ල ගන්නවා මේක විකුණන්න බැරි කියන මතය අපි ඉදිද්දි තව කරන්න යන නිසා. එතකොට වෙන්න පුළුවන් දේ තමයි එතකොට එහෙන් ඔයාට කෝට් ඕඩර් එකක් දෙන්න පුළුවන්. එතකොට කෝට් ඕඩර් එකක් ආවට පස්සේ ඔයාට මේක අතහැරලා දාලා ඉන්න බෑ. ලංකාවේ තියෙන නීති මේ තත්ත්වය මම දන්නේ නැහැ. නමුත් මෙතන කරන්න වෙන්නේ එතකොට ඔයාට eBay එක නැති වෙනවා. ඒක තමයි වෙනම දේ. ඊට අමතරව ඉතින් ඔයාව ලෝසූට් එකක් දායිද ඔයාට කොච්චර එහාට යයිද කියන එක තාම ප්‍රෝග්‍රස් වෙනවා. ඒක මේ වගේ ස්ටෝරි එක තාම ඩෙවලොප් වෙමින් තියෙන්නේ. ඉතින් ඉස්සරහට තමයි අපි දැනගන්නේ කොහොමද කියලා. ඉතින් මේවා වෙන්න කලින් අපි දැනගත්තු දේවල්. ඒකයි මම ඒ දවස්වලම කිව්වේ කරන්න එපා කියලා. දැන් මේ වගේ සිනාරියෝ කෙනකොට මේක ගොඩාක් ඉෆෙක්ටිව් වෙනවා. ඉතින් දැනට ගොඩාක් ආයතන තියෙනවා. ඒගොල්ලන්ගේ ස්ක්‍රීන්ෂොට් එක දාගන්නත්, ඒගොල්ලන්ගේ කෝස් එක මාකට් කරන්නත් කරන්නේ මේ වගේ දේවල් විකුණලා සේල්ස් හදලා පෙන්නන එක. ඉතින් මේකයි මම කරන්න එපා කියන්නේ. ඉතින් දැනටත් ඔයා කරන කෙනෙක් නම් දැනට ලිස්ට් කරලා තියෙන කෙනෙක් නම් හොඳම දේ තමයි දැන් පොඩ්ඩක් මේ වලින් ඈත් වෙන්න. කලින් මේ වෙලා තිබ්බද රිස්ක් එකක් තියෙනව නැතුව නෙමෙයි. මමත් මේ ඉස්සර 2014 2015 වික්කවා ලෙගෝ එහෙම ගොඩාක් වික්ක කෙනෙක්. ඉතින් මම ඒකට වෙනම වීඩියෝ එකක් කරා මේව කරන්න එපා කියලා. දැන් නම් මම කවුරු කතා කරත් කවුරු කිව්වොත් කියන්නේ මේව නම් කරන්න එපා. ඔයාලා ප්‍රශ්නයක් වෙනවා කියලා. ඉතින් මේක දැන් හරියටම බෙල්ල ගාවට පිරි වෙන තැනකට එන්න කලින් ඕගොල්ලෝ දැනගන්න ඕව පස්සේ දුවනවද නැත්නම් හරි විදිහට ජෙනුයින් විදිහට හදාගෙන ජෙනුයින් විදිහට PayPal methods වලටම මේ eBay payment methods වලටම යනවද කියන එක. මොකද eBay එක lightly මේක ගන්න නැහැ. They will chase you. අනිවාර්යයෙන්ම chase කරගෙන වෙනවා. ඔයා මේකට අවශ්‍ය කරන උත්තර ටික දෙනකම් මේකේ මොනවාද සමතයකට පත් වෙනකන් ආව සෙන්දුවගෙන එයි. ඔයාට එතකොට අතපිද ගන්නත් බෑ. රයිට් මම eBay එක නැවතුව කියලා අතපිද ගන්න වෙන්නේ නැහැ. අපි දන්නේ නැහැ ඊළඟට මොන ස්ටෙප් එකක් විදියට අප මේ මොන මේ ඕඩර් එකක් හේද අපි නීතිය අතරේ වැඩිකාරයෙක් විදිහට ඒ වගේ ගොඩාක් දේවල් සිදුවිය හැකි eBay එක access එක අතර ගත්තට පස්සේ. ඒ කියන්නේ payment access එක ගත්තට පස්සේ ඉතින් දැනටත් ඔයගොල්ලන්ට එන කරන්න දෙන්නේ කරණේ වලින් ඈත් වෙන්න තමයි. all the personal information with eBay. eBay එක තමයි ඔක්කොම මේ personal information තියෙන්නේ. දැන් ඔයාගේ නමට නැතුව ඔයා හිතන්නේ ඔයාගේ තාත්තගේ අම්මගේ නැත්නම් කසින් කෙනෙක්ගේ නමකට හැදුවා. එතකොට ඔයා නෙමෙයි අහුවෙන්නේ, එයාව තමයි අහුවෙන්නේ. ඉතින් ඔයා එතනත් බරපතල වැරද්දක් වෙන්නේ. අපි වෙන කෙනෙක්ව එතන මේ යොමු කරනවා මේ වැරද්දට යොමු කරනවා. එතකොට එයා ඒකට මුහුණ දෙන්න ඕන. ඉතින් මගේ අර කලින් වීඩියෝ එක මම කියලා තිබ්බ එකයි මටත් තව කෝට් ඕඩර් එකක් කෝට් ඕඩර් එකක් ඇවිල්ලා මට ඒකට ගෙවන්න සිදු වුණා. මොකද මගේ ඇමරිකාවේ PayPal එකක් තියෙන නිසා. එතකොට ඒකට මට මේ එකෙන් මට මේ මොනවාද පැහැර හරින්න බෑ.
මොකද තිබ්බේ මගේ පාර්ට්නර් කෙනෙක්ගේ නමට. එයාගේ නමට තියෙනකොට ඒ ආවට පස්සේ එයා අනිවාර්යයෙන් මේකට පෙනී සිටින්න ඕන. එතකොට අපි කරේ මම අර කලින් වීඩියෝ එකේ මේක හොඳටම එක්ස්ප්ලেইন කරලා තියෙනවා. අපි කරේ ඔන්ලයින් කතා කරලා ඔන්ලයින් මේක සොලියුෂන් එකක් දෙන්න කියලා කිව්වා. එහෙ තියෙන ප්‍රොසිකියුට් කෙනෙක්ට කතා කරලා. ඒ කියන්නේ ලෝ ෆර්ම් එකකට කතා කරලා ඒගොල්ලෝ මේව කරලා එතකොට වන් ටයිම් පේමන්ට් එකක් විතර අපිට ඩොලර් 1500 1000ක් මේ දෙක මට මතක නැහැ 1500ක් වෙනේදී 1500ක් අපි වන් ටයිම් පේමන්ට් එකක් කරලා eBay account එකයි PayPal එකයි නැවත ලබා ගත්තා. එතකොට ඒක අපිට ෆයින් එකක් දුන්නේ. අපි එතකොට ඒක ලේසි වුණේ නැහැ ගන්න. ගොඩාක් කතා කරලා ගොඩාක් දේවල් කියලා තමයි ඒගොල්ලෝ ඒකට ඇග්‍රි වෙලා කරේ. එතකොට හිතන්න ඒ වගේ මුදලක් ගෙවනකොට ඒක දැන් මට ගෙවන්න සිදු වුණේ ඒ පුද්ගලයා නැත්තම් වැඩකාරයෙක් වෙනවා. එතකොට අපිට මේ වගේ දෙයක් ලංකාවේ කෙනෙක්ට වුණොත් ඉස්සරහට වෙන සිටුේෂන්ස් එක අපි කොහොමද මුහුණ දෙන්නේ? අපිට මුහුණ ගන්න දින මොනවාද සීමාවල් හරිම අඩුයි. කියන්නේ අපිට ඒ සීමාවේ ඉන්න වෙනවා. එතකොට එතනින් එහාට යනකොට ඔයා මේක දැන් හදාගෙන යනකොට අද පටන් ගත්ත කෙනෙක් වුණා තව මාස 5ක් 6ක් යනකොට PayPal එක අවශ්‍ය නැති වුණාම eBay payments ආවට පස්සේ අපි දැන් එක තැනක එතකොට eBay එකකින්ම හැන්ඩල් වෙන්නේ. දැන් ඔයාට එතකොට අර මම කලින් කිව්වා ප්ලේ කර ඉන්න බෑ. PayPal එකත් එක්ක ප්ලේ කරනවා වගේ මේකත් එක්ක ප්ලේ කර ඉන්න බෑ. ඔයා මේ එක රාමුවක් ඇතුළේ තමයි කරන්න ඕනේ. ඉතින් ඒ වගේ තැන් වලට දැම්මම ලෑස්ති වෙලා යනවනම් ඔයා හිතන්නේ ඒක නැස්ති නොවි ගිහිල්ලා ඒ අවස්ථාවේදී මේවා වුණොත් ඔයාට හදාගත්ත රෙපියුටේෂන් හදාගත්ත ස්ටෝර් එක ඔයාගේ සෙලින් ඔයාගේ එතකොට කෑෂ් ෆ්ලෝ එක කොහොමද එන්නේ මාස ගානකට හදලා ඒක ඔක්කොම නැති වෙනවා. අපරාධ එතකොට ඔයා ගන්න මේ ඔයා ගත්ත මහන්සියයි ඔයා ගත්ත මේ වැය කරපුවාගේ කාලයයි ඒ ඔක්කොම අපරාධ සමහරලාට ඒ බහණ්ඩේ අවා ගන්න බැරි වෙන්න පුළුවන්. ඉතින් ඒ PayPal fund මේ දැන් තියෙන සිටුේෂන් PayPal fund සිටම් ෆ්‍රීස් වෙනවා ගන්න හැකියාවක් නැති නිසා. ඉතින් කවදාකවත් හැම වෙලෙම try කරන්න එපා. මම හැමදාම කියන එකයි avoid branded replica. මේ වලින් avoid වෙන්න. මේව නැතුව කරන්න තියෙන දේවල් ඕන තරම් තියෙනවා. ඒව ඕන තරම් මේ channel එකේ හිටන් තියෙනවා කරන. ඊට අමතරව page වල හැමතැනම වෙන channel වල හිටන් ගොඩක් කියලා දෙනවා. මේ branded නැතුව කරන දේවල්. ඉතින් ඔය හැම වෙලේම මත තියෙන branded එකක් හොයාගන්නේ කොහොමද? branded එකක් නොකර ඉන්නේ කොහොමද? ඒ ඔක්කොම මේ හොයාගන්න මේ තේරුම් ගන්න ඉගෙන ගන්න ඒකට වෙනම ප්ලේලිස්ට් එකක් ඉදන් තියෙනවා මම ඒක මෙන්ෂන් කරන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න ඒ බැලුවම තවත් තේරෙයි. ඒතර කෝඩ් කෝඩ් එකක් ගැන කියලා තියෙන තව වීඩියෝ එකක් තියෙනවා. අන්න ඒකත් බලන්න. එතකොට ඔයාලට තව ගොඩාක් දේවල් තේරුම් ගැනීමට හැකියාවක් ලැබෙයි. මේ හැම එකෙන්ම මේ ඊපල් එකෙන් බලාපොරොත්තු වෙන අරමුණු වෙන්නේ ඔයාව සිකියුර් විදියට මේක කරගෙන යන්න. ඔයාව එක තැනකට ගෙනල්ලා එතනින් ඔයාව හොඳම ගෲම් කරලා හොඳ සෙලර් කෙනෙක් විදිහට ඉස්සරහට යන්න. ඉතින් ඒකට තමයි මේ තියෙන්නේ මේ සපෝට් එක channel එකෙන් group එකෙන් page හැම එකෙම ඉතින් ඒව හරියට follow කරනවා නම් ඔයාලට මේව ගැන worry වෙන්න දෙයක් නැහැ. ඒතර මම පෙන්නන්න ටික basically දැනට අපේ කට්ටිය වැඩිපුරම කරන දේවල් වැරදි ටිකක් බර්බරි කරනවා. බර්බරි වල මෙන්න මේ ස්කාර්ෆ් එක මෙන්න මේ වගේ දේවල් කුඩා විකුණන කට්ටිය අපි හැමෝම දන්න දෙයක්. ඉතින් මේව කරන්නෙත් දෙන ආයතනෙත් මේ උගුල් දන්නවා ඇති මේක දැක්ක ගමන් මොකද මේ වගේ කෙනෙක් මගේ සෙෂන් එකට ආවම මේක දැක්කම මම කියන්නේ මෙතෙන්ටද අයියේ කියලා. එතකොට ඕක කියලා. ඉතින් කිසිම ගැටලුවක් නැහැ. මේවා ලිස්ට් කරනවා නම් මේව බ්‍රෑන්ඩ් එකක් නැතුව මේවා ලිස්ට් කරන්න එපා. බ්‍රෑන්ඩ් එක නැති දේවල් ඒගොල්ලන්ට කියලා දෙන්න. මම ඒකයි ආයෝජනය කරන කට්ටියන් උනත් අපි කරන්න ඕන මිනිස්සෙට සල්ලි හම්බ කරගන්න පාත් එකක් තමයි මේ ඩ්‍රොප් ෂිපින් එකේ හදන්නේ. ඒත් හරි ක්‍රමයට වැරදි ක්‍රමයට කළා හරියන්නේ නැහැ. තව එක තියෙනවා බයිසිකල් විකුණලා. බයිසිකල් ගිහිල්ලත් නැහැ. ඒ වගේ. ඉතින් ස්ක්‍රීන්ෂොට් දාන්න පුළුවන් ලොකුවට මේව කළා. රයිට් මෙන්න මෙච්චරයි කියලා. ඉතින් ඕන කෙනෙක් ඒවට රැවටෙනවා. ඉතින් මගේ දෙවෙනි වීඩියෝ කියනනම් මේ channel එක පටන් ගන්න දවසේ මම කියලා තියෙන්නේ ලාභයක් හොයාගන්න, ලාභ ගණනය කරගන්න හරියට ඒ ස්ක්‍රීන්ෂොට් බලගන්න යන්නේ නැතුව. එතකොට ඔයා දන්නවා මොකද්ද කරන්න කියලා. right Mont Blanc එකක් Pandora එකෙත් මේ දැන් දිගට හරහට එනවා ගොඩක් දේවල්. මොකද Pandora එකක් ගොඩක් කට්ටිය කරන්න කියලා දෙන නිසා. ඉතින් මේ ඔක්කොම එන්න ඔයාම තමයි එක තැනක ගිහිල්ලා හිර වෙන්නේ. හිර වුණාට පස්සේ අපරාධي ඔයා ගත්ත මහන්සිය, ඔයා වැය කරපු කාලේ, ඔයාගේ මුදල් ඒ ඔක්කොම අපරාධي. ඊට පස්සේ ඔයාගෙන් එක්කෙනෙක් ඔයා කෙනෙක්ට කියලා දෙනවා. ඔයා කියන්නේ මේ පාත් එක යන්නේ. එතකොට ඕගොල්ලෝ ඉගෙනගෙන තියෙන්නේ මුදලුත් වැය කරලා හැමදේම කරලා මේ branded replica කොපි කර දාන්න. ඉතින් එහෙම ඉගෙන ගන්නවට වඩා මම නම් හිතන්නේ දෙයක් knowledge එකක් ගන්න හරියාකාරව කරන්න. ඒ කියන්නේ මේකේ ඉගෙන ගන්න තියෙන දේවල් ටික මේ හොඳට මේ දාහනය කරගෙන හරි මෙතන ටික කරන්න. මේ channel එකේ තියෙන videos තියෙනවා ඒව follow කරන්න තව වෙන කට්ටිය කරන post තියෙනවා share කරලා තියෙන forum තියෙනවා ගොඩාක් හොඳ අර්ථවත් දේවල් තියෙනවා ඒව බලන්න. ඒව බලලා හැම එකෙම සාරාංශය අරගෙන හැම එකෙම ගන්න පුළුවන් දේ අරගෙන හරි විදිහට කරන්න. වැරදි විදිහට කරන්න යන්න එපා. right
be safe, follow the process. Safely කරන්න process එක follow කරන්න. ඉස්සරහට අපිට තියෙන මේ privileges හම්බ වෙන යන ටික දැන් මේ දැම්ම නැති කරගන්න යන්න එපා. එතකොට එදාට බණ ගන්න වෙන්නේ ඔයාටම තමයි බණ ගන්න වෙන්නේ. ඇයි මම මේ දේ කරේ නැත්තේ කියලා. මේ process එක follow කරේ නැත්තේ කියලා. right safe වෙන්න මේක ඉස්සරහට වෙන නිසායි මම කරේ. ගොඩක් කට්ටියට මේක ගොඩක් උදව් වෙයි. හරි methods වලට follow කරගෙන යන්න. Right, Anna, thank you. Good luck. Think wisely. Don't work hard, work smart. Happy selling. Please subscribe my channel. FB group එක තියෙනවා, FB page එක තියෙනවා. මේවට join වෙන්න. අපේ Instagram profile එක තියෙනවා epel_hub. ඒකත් follow කරන්න. මේ හැම එකෙම ගන්න තියෙන උපරිම දේ අරගෙන ඔයා දියුණු වෙන්න. Right, එහෙනම් thank you. All the very best. Bring model Sri Lanka. Happy selling.